ගොඩක් ආදරෙන් පිළිගන්නවා ගේමින් ටුවර්ස් YouTube channel එකට. ඉතින් අද අපි කතා කරමු ස්ට්‍රීම් එකක් ලයිව් දාන්න FB එකේ ලයිව් දාන්න හොඳම ටයිම් එක මොකක්ද කියලා අපි බලමු අද මේ වීඩියෝ එකෙන්. ඉතින් ගොඩක් කට්ටියට තියෙන ප්‍රශ්නයක් තමයි ටයිම් එක. මොන ටයිම් එකකටද ස්ට්‍රීම් එකක් දාන්න කියලා කාටවත් හිතා ගන්න බෑ මුල් කාලේ. ඒගොල්ලන්ට ඒ තීරණ ගන්න හරියමං දත්ත ටිකක් හොයාගන්න විදියක් නෑ. ඒ වගේම ගොඩක් කට්ටිය මේ දේවල් ගැන අවධානය යොමු කරන්න. ඒ වගේ මේ ගොඩ ස්ට්‍රීම් කරන්නේ හිතනවාට ස්ට්‍රීම් දාන. ඉතිං මත්තේම තමයි හිතනවාට ස්ට්‍රීම් දාන්න. ඉතිං මට ටයිම් එක පොඩ්ඩක් මදී ප්‍රශ්නයක් තියෙනින්ද ඒම නැතුව ඔගොලන්ට ඒ අදාළ ටයිම් එක හොයාගෙන ටයිම් එක ස්ට්‍රීම් එකක් දාන්න පුළුවන්න. ඒ ටයිම් එක ඕකොල්ලන්ගේ හොඳම පොෆෝමන්ස් හම්බෙන හොඳම එන්ගේජ්මන්ට් එකක් ඔගලන් වීඩියෝස්වලට හොඳම විය් කවුන්ටයක් හම්බෙන ටයිම් එක කරගන්න ඕලන්ට පුළුවන් මේ වීඩියෝ එක බල්ලා ඒකෙන් දෙයක් ගත්ත. ඉතිං අපි හම වීඩියෝ එකට ඉතිං මුලින්ම ගොල්ල යන්න ඕන ක්‍රියට ස්ටඩියෝ එකට ගොලන් පේජ් එක තියෙන ක්‍රියට ස්ටඩියෝ. ඉතිං ක්‍රියට ස්ටඩියෝ එකට කියාට පස්සේ එතන වම් පැත්ත තියෙන හෝම් නොටිෆිකේෂන් ඉන්සයිට්ස් කියලා ඉන්සයිට් එකට ගියට පස්සේ එතන ඔවවිව් ඕඩියන්ස් කියල දෙගත් තියෙනවා. ඒකෙන් ඕඩියන්ස් එකට යන්න ඕඩියන්ස් එකට ගියාට පස්සේ එත්තන ඕඩියන්සගේ ඉස්ලාම පෙන්න්න එන්ගේජ් පලවස් එන්ගේජ් වියස් ඉට පස්සේ 1 මිනිට වීවස් net new followers total followers කියලා පෙන්න්න. ඉතින් මේ හතරෙන් ඔගොල යන්න total followers කියන එකට total followers වලට ගියාට පස්සේ ඔගලන්ට අගොලන්ගේ follow count එක පෙන්න්නනවා. ඊට පස්සේ ඕලන්ගේ ෆලෝ කවුන්් එක කැටගරි කරනවා ඒජන් ජෙන්ඩ කියලා. ඒකෙන් කැටගරි කරලා ඔගොලන්ට එතන දත්තටිකක් පෙන්න්නනවා. ඊට පස්සේ කැටගරි කරලා තිනවා කන්ට්‍රේස් ලැංවේජ් ටවන්ස් සිටස් කියලා. මේ ඔගොලන්ගේ ෆලෝස්ලා ඔගොලන් ෆලෝ කරලා තියෙන කට්ටිය ඉන්න තැන් සහය ගොලු කතා කරන ලැංවේජ් තමයි මේ එගොලන් කැටගරි කරලා තියෙන්නේ. හරිද? ඊට පස්සේ තියෙනවා when your followers on Facebook කියලා. ඉතින් මේක තමයි ගොඩක් වැදගත් සහ අපි දැන් කතා කරන්න යන්නේ මෙන්න මේ ටොපික් එක ගැන. when you followers are on Facebook කියලා කියන්නේ ඔයගලගේ follow base එක වැඩිපුරම followers ලා පිරිසක් FB ඉන්න ටයිම් එක තමයි මෙන්න මේකෙන් මේ කියලා දෙන්නේ. ඉතින් මේක නම් පොඩ්ඩක් එහෙම වෙලා තියෙන්නේ මොකද මේකේ followers count එක පොඩ්ඩක් අඩුයි. මගේ මේ ටෙස්ටිං වලට ගැන මේ වීඩියෝ සදන්න තියාගෙන පේජ්ජක් හිද ම මේක වැඩිය ඉම්පරෝමන්ස් කරන්න ඉන්න ස්ට්‍රීම් කරලා නැහැ මේකින් ගොඩා නිසා තමයි මේටයක් වෙනස් දත්ත එකන්නේ මෙහමන මේකටියක් හැඩේකට වගේ තියෙන්න. ඉතින් මේක හෙමනෑ මේකටියක් අවුල් වෙලා දෙන්න එක් ගණන් ගන්න වැලනේ. ඉතින් මං කියල දෙන්නම් මේකින් කොහොමද අපි හරි විස්තරයක් හරි දත්තටියක් අරගෙන අපේ ශ්‍රීම් කරන ටයිම් එක හදාගන්න කියලා. ඉතින් මේක ඩේයන් හවස් තමයි මේ පෙන්න්නන්නේ. මේ පැත්තෙන් පෙන්න්නනවා අපේ ඩේස් ටික ඒ වගේ මේ පැත්තෙන් පෙන්නවා අපි අවස්සේ කියන්නේ අපේ දවස් ටික මේ පැත්තෙන් පෙන්නවා. ඒ වගේම අපේ වෙලාවල් ටික මේ පැත්තෙන් පෙන්නවා. 12 AM වලින්දන් 9 PM මෙතන මේ කෙරවල තිනවා අපෝ 12 PM කියලා. sorry 12 AM ඒක තමයි මේ පැත්තට අරන් තියෙන්නේ. හරි. ඊට පස්සේ ඔයගලන්ට පේනවා මේ තද නිල් පාට එක පාට වර්ග තියෙනවා. ඉතින් මේ නිල් පාට තදම නිල් පාටෙන් කියන්නේ ඔයගලන් වැඩිම ෆලෝවර්ස් බේස් එක ඔන්ලයින් ඉන්නේ මොන ටයිම් එකේද කියලා. ඉතින් මෙන්න මේ 9 10 මෙන්න මේ 10ට තමයි මේකේ ෆලෝවර්ස්ලා ගොඩක් ඔන්ලයින් ඉන්නේ. ඒ සෙනසුරාදා 10ට ගොඩක් ෆලෝස්ලා ඔන්ලයින් ඉන්නවා. එකන්නේ වැඩිම ෆලෝස්ලා පිටිසක් ඔන්ලයින් ඉන්න ටයිම් එක සෙනසුරාද උදේ 9 ඉඳන් 12 කියන ටයිම් එක. ඒ වගේම නිත් පැත්තෙන් බැලුවට පස්සේ ඔයගලන්ට පේනවා සෙනසුරාදා මම ගන්න සෙනසුරාදා 7 ඉඳන් සාමාන්‍යයෙන් 11 කියන ටයිම් එක 7 ඉඳන් 11 කියන ටයිම් එකේ ගොඩක් ෆලෝස්ලා පිරිසක් ඔන්ලයින් ඉන්නවා කියලා මේකෙන් පෙන්වන්න තියෙනවා. ඒ වගේම තමයි මේ ලා පාට ලා වෙන්න ඔයගලන්ගේ
ඉන්න ෆලෝ බේස් එක අඩුවෙන්ම ඔන්ලයින් ඉන්න ටයිම් එක තමයි මේ ෆලෝස්ලා කල එක ලා පාට කියලා කියන්න. ඉතිං මෙන මෙත සුදු පාටක් ලා තියෙනවා. ඉතිං මේ සුදු පාටලා කියන්නේ ගොඩන් ෆලෝ බේස් එක හොඳටම අඩුම ටයිම් එක තමයි මේ ඉතිං ඒ ටයිම් එක ගත්තොත් එකේ ඉඳං අය විතර වෙනකං ඒ ටයිම් එක සාමාන්‍යයෙන් ස්ට්‍රීම් කරන්න හොඳනෑ කියන්නේ ඒ ස්ට්‍රීම් කරාට ඒකෙන් ඔයා හිතන ප්‍රතිඵලය ගන්න බෑ ගොලන්ගේ ෆලෝ බේස් එකට අදාළව හොඳනෑ කියල ටයිම් ගන්න මේ ටයිම් එක වෙනස් වෙනවා මොකද මගේ ෆලෝස් ලටියක් අඩුයි ඒ ෆලෝස්ලාටියක් අඩුහින්ද ඒ ඉන්න ෆලෝස්ලාගේ තියෙන දත්ත තමයි මෙතන දින් ඉතින් ඕගොල්ලන්ගේ තියෙන දත්ත වෙනස් ඇති ඔගොලන්ගේ ගොඩක් ලොක්කු ෆෑන් බේසයක් ලොකු ෆලෝ බේසයක් ඉන්නවනම් මේ දත්තටික මීට වඩා පිළිවෙලට ඕගොලන්ට පෙන්නයි ඒ වගේම ටයිම් එක අඩු වැඩිවෙයි සමහරවිට මෙන්න මේ සුදු පාට මෙන්න මේවා හොයන්නවත් නැතිවෙන්න පුළුවන් නිල් පාට වෙලා තියෙන්න්නත් පුළුවන් ඔගොල හොඳ රීච්චයක් හොඳ එන්ගේජ්මන්ට් එකක් තියෙනවනම් ඔගොලන්ගේ පේජ් එකට ඒවගේම ලොකු හොඳ ෆෑන් බේස් එකක් තියෙනවන මෙතනින් ඒ දත්තටිය ගන්න පුළන් ඉතින් මේ ටයිම් මේ ගොඩක් පෝස්ට් දැම්මට ගොඩක් රීච් වෙන්න ගොඩක් වියස් ලයික්ස් එන් ඇති වෙන ටයිම් වෙන්න පුළන් මෙන්න මේ 12යි පම් එකන දවල් 12 ඉදම් අවස අය වෙනකන් තියෙන ටයිම් එක ඒවගේම තමයි මෙ දෙවනියට තියෙනවා හවස් මෙතිරින් ඔගලන්ට පෙන්න්නනවා ඕගලන්ගේ ෆලව බේස් එක මොන වෙලාවටද වැඩිපුරම ඔන්ලයින් ඉන්න කියලා ඉතින් ඔගලන්ට පේනවා 7යි පම් වලින්දම් 12යි පම් වලට එනකං හොඳ ෆෑන් බේසයක් ඔන්ලයින් ඉන්න ඒවගේම තමයි උදේ 6 ඉඳං උදේ 11 වෙනකං ඒවගේම හොඳ ෆෑන් බේසයක් ඔන්ලයින් නවා ගොඩක් ලොකු ෆෑන් බේසයක් ඔලන්ට මේ ෆෑන් බේසක ඉන්ප්‍රෝ කරගන්න පුළුවන් මෙන්න මේ වැඩිම ෆෑන් ගොලන් ෆලෝ බේසගේ වැඩිම පිරිසක් ඔන්ලයින් ඉන්න ටයිමට ස්ට්‍රීම එකක් දැම්මොත් ඔයාට පුළුවන් අනි ටයිම් ටිකත් පිල් කරගන්න අනි ටයිම් ටිකත් ඉමීට අප් කරගන්න පුළුවන් මෙන්න මේ ඉන්න ෆලෝ බේස් එක ඔගොලන්ගේ පේජ්ජකට ගත්තොත් එන්ගේජ් කරගත්තොත් ඒවගේම තමයි ඩේස් මේ ඩේස් ලින් කියන්නේ ඔගොලන්ගේ ෆලෝ බේස් එක වැඩිපුරම ඔන්ලයින් ඉන්න දවස්ටික මෙතන් තියෙන මම දන්න මෙතන ඇයි බදාද අයින් කල් දීන් කියලා මිට දැන්ට මේ වීඩියෝ එක කියන දේ විතරක් ගන්න වැඩිම පලව බේස එකක් ඔන්ලයින් ඉන්න දවස බලාගන්න පුළුවන් මෙන්න මේකින් ඉතින් ඒ දවස බලාගන්නකින් වැදගත් වෙන්නේ ඔයාට ඒ දවසට ගොඩක් හොඳ ප්ලෑනයක් ඇතුව වැඩකරොත් ඒ දවසේ හොඳ ප්‍රීච්චයක් හොඳ එන්ගේජ්මන්ට් එකක් සමරට තවත් ෆලෝ බේසක් අලුතෙන් එකතු කරගන්න වාට මෙන්න මේ මෙට්‍රික්ස් ප්‍රෝජනත් වෙන්න පුළුවන් ගේ ස්ත්‍රීමට වගේ පේජර ගොඩක් වැදගත් වෙන්න පුළුවන් මේ ෆේස්බුක්ෙන් නොමිලේ තියෙන මෙට්‍රික්ස් මේවා පාවිච්චි කරන්න මේ ඉන්සයිට්ස් මේවා යස් කරන්න ඔගොලන්ගේ ස්ට්‍රීම් එකට මම හිතනවාද වීඩියෝ ගොඩක් වැදගත් වෙන්නති අලුතෙන් ස්ට්‍රීම්ස් කරන්න ඉතන් ඉන්න සහ දැන්ට ස්ට්‍රීම් පටන් අරන් තියෙන කට්ටිය ඒවගේම පරණ කට්ටියත් බලනවන ඒවගේම මේ ගැන නොදන්න කට්ටියටත් ස්ට්‍රීම් නොකරන කටියත් මේ ගොඩක් වැදගත්තේ ගොදෙකුළු ෆේස්බුක් එක සමයිට පේජ් කරන කට්ටිය වෙන්න පුළුවන් ඒගොලන්ටත් මේ ගොඩක් වැදගත්වෙනවා මොකද මේකින් ඒ ඩීටේල්ස් ටිකත් හොයාගන්න පුළුවන් මොකද පලෝ බේස් එක ස්ට්‍රීම්වලට විතරක් නෙමේ අනිත් පෝස්ට් දාන ෆේස්බුක් පේජ් වලටත් අදාලයි එන්න මේ ඩීටේල්ස් ටික අද විඩියෝ ගොඩක් වැදගත් වෙන්න තිකල මං හිතනවා වැදගත් වේ කියලා හිතන ඉස්සරහට ඉතින් ගිහිල්ලන්නම් අලුත් විඩියෝ ඉක්මනින්ම හම්බෙමු